නිවැරදි තීරණ තමයි මගේ සාර්ථකත්වයට පාර කිව්වේ. විෂන් කියා විශ්වාසනීය දැක්ම. වෙස් මුහුණු බැඳන් ආවට අපි නෑරවටෙන්නේ, අපි නෑරවටෙන්නේ නටපු දායලි වෙන්නේ. වෙස් මුහුණු බැඳන් ආවට අපි නෑරවටෙන්නේ, මල්ලන් බිරුවට නම් නෑ උස කඳු දෙදරන්නේ. අඩු කලය තමා පිරුණ කලේ නෑස්සෙල වෙන්නේ. හුළුවෙලිවනලා කවුරුදලෝ හිරු ජය ගත්තේ. විස්මුණු බැඳන් ආවට අපි නෑරවටෙන්නේ. පුවත්පත් සාකච්ඡාව කරනකොට අයියගේ මූණ බලනවා, අයියගේ මේ පැත්ත බලනවා, අයියගේ අර පැත්ත බලනවා, අයියගේ උඩ බලනවා, බලනවා අයිය පසුපස ඉන්නවදත් කියලා. නෑ, ඌ කියන්න දෙයක් නෑනේ. අයිය පසුපස කියලා නේ මං කිව්වේ. අයියගේ වචනයක් එන්න නැත්තම් එයා එතන ගොළු වෙනවා. ඔන දේශපාලනඥ අවුරුදු 10ක් අයියලා මල්ලිලා මුළු පවුල තමයි රට ආණ්ඩු කරේ. මැද මුලල 35,000කට කන්න දුන්නා. කාගෙද සල්ලි? ප්‍රින්ස් චාර්ල්ස්ගේ මගුලටත් එහෙම නෑ, විලියම් කුමාරයාගේ මගුලටත් එහෙම නෑ. 35,000යි එහෙ. ගල්කිස්සේ හෝටලේ 9,000යි. කාගෙ සල්ලිද? කාගෙ සල්ලිද? බලෙන් සල්ලි අරගෙන මේ රටේ මගුල් කෑවනම් මගුල් කෑවේ ඔය හොරණඩේ රාජපක්ෂල මිත්‍රවරුනි, වෙන කවුරුවත් නෙමෙයි. රාජපක්ෂ වැඩවසම් ක්‍රමය අපි ඉවර කරමු. රාජපක්ෂ වහල් යුගය ඉවර කරමු. මේක මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයේ අවසාන අවස්ථාව. ගෝඨාභය ආවයි කියන්නේ මේ රටේ තුවක්කුවෙන් බයිනැත්තුවෙන් රට පාලනය කරනවා. රට පාලනය කරනවා මම සාක්ෂි දුව කියනවා. Breaking.lk